ඉතින් අද වීඩියෝ එකෙන් මම පෙන්වන්න යන්නේ වයිල්ඩ් කුක් බුක් යන YouTube channel එකේ මාසික ආදායම. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මම මතක් කරනවා, ඔයා අපේ channel එක අලුත් කෙනෙක් නම් පහළින් තියෙන subscribe button එක ක්ලික් කරලා notification bell icon එක ඕල් දාලා තියාගන්න අමතක කරන්න එපා. හරි, ඉතින් ඔයා YouTube එකේ වයිල්ඩ් කුක් බුක් කියලා සර්ච් කරුවාන් පස්සේ මෙන්න මේ විදිහට උඩින්ම channel එක පෙන්නනවා. ඉතින් ඔයාට මේ channel එකේ වැඩියෙන්ම බලා ගන්න පුළුවන් වෙන්නේ ෂෝට් වීඩියෝ. ඉතින් ෂෝට් වීඩියෝ වල පොපියුලර් කියලා බැලුවන් පස්සේ අපිට පෙන්නනවා වැඩියෙන්ම මිලියන 93ක් වීව්ස්, 89, 84 වගේ වීව්ස් තියෙන වීඩියෝ තියෙනවා මේ channel එකේ. තව මේ වීඩියෝ එකේ ලොං වීඩියෝත් දාලා තියෙනවා. ලොං වීඩියෝ වල පොපියුලර් පැත්තට ගියන් පස්සේ මිලියන 2 තමයි වැඩියෙන්ම තියෙන්නේ. හරි. දැන් අපි මේ channel එකේ ඩිස්ක්‍රිප්ෂන් එක බැලුවන් පස්සේ අපිට පේන්න තියෙනවා මේ channel එක කන්ට්‍රි එක ලෙස සිලෙක්ට් කරලා තියෙන ශ්‍රී ලංකා. මේ channel එක ක්‍රියේට් කරලා තියෙන්නේ 2020 නොවැම්බර් මාසේ පළවෙනිදා. ඉතින් කවුරුත් දන්නවා මේ channel එක සම්පූර්ණයෙන්ම කුකින් සම්බන්ධ channel එකක් වයිල්ඩ් කුක් බුක් කියන්නේ කියලා. ඉතින් අද අපි කතා කරන්නේ වයිල්ඩ් කුක් බුක් ගේ මාසික ආදායම. ඉතින් අපි මේක බලන්න Google Chrome එකේ ගිහිල්ලා සර්ච් කරන්න ඕනි, Social Blade website එකට අපි යන්න ඕනි. හරි, ඉතින් මේ Social Blade website එකට ගියන් පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට පේන්නේ. අපි මෙන්න මෙතන මේ සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඕනි වයිල්ඩ් කුක් බුක් කියලා. හරි, වයිල්ඩ් කුක් බුක් කියලා සර්ච් කරන් පස්සේ මෙන්න මේ විදිහට චැනල් එක පෙන්නනවා. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් සබ්ස්ක්‍රයිබර්ස්ලා මිලියන 10ක්, වීව්ස් මිලියන නෙවෙයි බිලියන 4.2ක්, මේ චැනල් එකේ සම්පූර්ණ වීඩියෝ ගාන 605ක් මේක ක්‍රියේට් ඔන් කරලා තියෙන්නේ. ඒ කියන්නේ මේ චැනල් එක හදලා තියෙන්නේ 2020 නොවැම්බර් මාසේ පළවෙනිදා. හරි, ඉතින් අපි පහළට ගියාම අපි පහළට ගියන් පස්සේ බලා ගන්න පුළුවන් මේ චැනල් එකේ තියෙන ග්‍රේඩ් එක. ඒ කියන්නේ මේ චැනල් එක තියෙන්නේ B plus කියන ග්‍රේඩ් එකේ. B plus කියන්නේ හොඳ ග්‍රේඩ් එකක්. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන සබ්ස්ක්‍රයිබර්ස් වල රෑන්ක් එක තියෙන්නේ 402 වෙනි. ඒ කියන්නේ ලෝකෙන්ම මේ චැනල් එක 402 වෙනි රෑන්ක් එකේ තියෙනවා සබ්ස්ක්‍රයිබර්ස් ලාගෙන්. ඉතින් ඔයාලට මෙතනින් වීව්ස් රෑන්ක් එක බලා ගන්න පුළුවන්. ලෝකෙන්ම 3181 වෙනි රෑන්ක් එක. ඒ වගේම ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ලංකාවේ ෆස්ට් රෑන්ක් එකට ඇවිල්ලා තියෙන්නේ වයිල්ඩ් කුක් බුක් කියන චැනල් එක. හරි. මේ චැනල් එක පීපල් රෑන්ක් එකෙන් බැලුවන් පස්සේ 144 වෙනි රෑන්ක් එකේ තියෙනවා. හරි. ඉතින් ඔයාලට මේ පහළින් බලා ගන්න පුළුවන් වයිල්ඩ් කුක් බුක් කියන YouTube channel එකට දවස් 30ට සබ්ස්ක්‍රයිබර්ස්ලා කීයක් ඇඩ් වෙලාද කියන එක. ඉතින් මේ චැනල් එකට ඇඩ් වෙලා තියෙනවා 150ක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලොකු සංඛ්‍යාවක්. ඊට පස්සේ ඔයාලට මේ මෙතනින් ඊටත් පහළින් බලා ගන්න පුළුවන් මේ චැනල් එකට දවස් 30ට වීව්ස් කීයක් ඇඩ් වෙලාද කියලා. 85 මිලියන්. ඊට පස්සේ ඔයාලට මේ මෙතනින් බලා ගන්න පුළුවන් monthly estimated earning කියලා දෙයක්. ඒ කියන්නේ අපිට මෙන්න මෙතනින් තමයි වයිල්ඩ් කුක් බුක් එකේ මාසික ආදායම බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනින් අපිට වයිල්ඩ් කුක් බුක් කියන චැනල් එකේ මන්ත්ලි earning එක අවම වශයෙන් USD 21K 21,000ක් කියලා පෙන්නනවා. ඉතින් අපි බලමු ලංකාවේ සල්ලි වලින් ඩොලර් එකක් කීයද කියලා. හරි, ඒකට ඔයාට සර්ච් බාර් එකේ USD to LKR කියලා සර්ච් කරගත්තන් පස්සේ ඔයාට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. දැන් ඒ කියන්නේ අද දවසේ ඩොලර් එකක් කියන්නේ ශ්‍රී ලංකා රුපියල් වලින් බැලුවන් පස්සේ 296.775ක් කියලා. හරි, ඉතින් ඔයාලා දන්නවා YouTube එකෙන් ලොං වීඩියෝ වලට තරම් ෂෝට් වීඩියෝ වලට. මනි ගෙවන්නේ අඩුවෙන් කියලා. YouTube එකෙන් වැඩියෙන්ම ගෙවන්නේ ලොං වීඩියෝ වලට. අපිට ඒක නිසා මෙන්න මේ කියන USD 21,000 කියන එක විස්තර කරන්න අමාරුයි. මොකද සෝෂල් බ්ලේඩ් එකේ විස්තර කරන්නේ ලොං වීඩියෝ වලින්. සාමාන්‍ය ෂෝට් වීඩියෝ එකක් කියන්නේ මිනිට් එකකට අඩුවෙන් තියෙන වීඩියෝ එකක්. ඒක නිසා අපි මේ 21,000 ඩිවයිඩ් කරනවා 10න්. හරි, මේ 21,000 10න් බෙදුවම පස්සේ අපිට බලා ගන්න පුළුවන් 2100ක් කියලා. හරි, දැන් අපිට සාමාන්‍යයෙන් හිතා ගන්න පුළුවන් වයිල්ඩ් කුක්බුක්ට සාමාන්‍ය මාසෙකට USD 2100ක් විතර ගෙවනවා කියලා. හරි, අපි ඉතින් මේ 2100 ලංකාවේ මුදල් වලට හරවලා බලමු වයිල්ඩ් කුක්බුක් ගේ චැනල් එකට ලංකාවේ මුදල් වලින් මාසෙකට කීයක් උපයනවද කියලා. මෙතන 2100 දීලා බලමු. හරි, වයිල්ඩ් කුක්බුක් මාසෙකට අවම ලෙස earn කරනවා YouTube එකෙන් 6,23,184.24ක්. ඉතින් මේක අපිට අවම ගාන ලෙස සලකන්න පුළුවන්. හරි, අපිට දැන් මෙන්න මේ පහළින් බලා ගන්න පුළුවන් වයිල්ඩ් කුක්බුක් චැනල් එකට yearly estimated earning කියලා. ඒකෙන් අපිට බලා ගන්න පුළුවන් වාර්ෂිකව මේ චැනල් එක කොච්චර ප්‍රමාණයක් මුදල් earn කරනවද කියලා. ඉතින් පහළට ගියාන් පස්සේ ඔයාට මේ චැනල් එකට අප්ලෝඩ් කරපු එක වීඩියෝ එකකට කීයක් earn කරනවද කියලා බලා ගන්න පුළුවන්. ඔයාට සෝෂල් බ්ලේඩ් වෙබ්සයිට් එකෙන් මේ YouTube එකෙන් මනි ගෙව්වද කියලා බලා ගන්න පුළුවන්. ඔයාට සෝෂල් බ්ලේඩ් කියන වෙබ්සයිට් එකෙන් මේ වගේ විස්තර බලා ගන්න පුළුවන්. 2025 අප්‍රේල් පළවෙනිදා මිලියන 10 සම්පූර්ණ කරගත් සබ්ස්ක්‍රයිබර්ස්ලා සම්පූර්ණ කරගත් චරිත් අයියාගේ වයිල්ඩ් කුක්බුක් කියන චැනල් එකට අපි හදවතින්ම සුබ පතනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඔයාට මේ වීඩියෝ එක සම්බන්ධයෙන් හිතෙන දේවල් පහළින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින්.